හයි බොන් ජයතු කතවෙන්කෝ ඉඳලා කතා කරන්නේ මේ වීඩියෝ එක අපි ක්ලිප්ස් channel එකට ඔයාලට පේනවා Bitcoin price එක මේ මොහොතේ බලන් ඉඳදී පැහැදිලිවම price එක trending upwards ඉතින් Bitcoin සම්බන්ධ අලුත්ම දෙයක් වර්තා වෙන්නත් නැහැ නමුත් price එක අපි දැක්ක පැහැදිලිවම මේ golden cross එක for our chart එකේ මේක මම කලින් වීඩියෝ එකේ සමාන් කරා ඒකම ලස්සන මේ upward trend එකක් වගේම මේ trend line එකේ උඩ අපි pullback එකක් expect කරා නමුත් pullback එක හිතපු තරම් පහලට මේ වගේ ආවේ නැහැ pullback එක ඊටාම තනි candle එකකට සීමා වුණා ඊට පස්සේ bulls ලා නැවත මේක පැහැදිලිව මේ ඒ candle එක regain කරා මේ වෙනකොට ලස්සනට trending upwards ඉතින් 17000 price එක බැලුවොත් 17426යි මේ වෙනකොට bitcoin price එක එතකොට අපි coin market cap එකේ බැලුවොත් market එක මේ වෙනකොට slightly up bitcoin market cap එක 858යි bitcoin price එක බැලුවොත් 0.74 up 17437යි ethereum price එක 10339යි BNB no change, it was a Ripple no change, Cardano 2.4 up, IMAT 32, Dogecoin Polygon no change, Solana no change, Litecoin, Solana kiwishe sathe, Solana anka ekolaha dakwa me unkota vila tino, market cap, coin market cap eke promote la tino, number 11 walata, ewa gema Cardano Dogecoin ekata udata, I think Cardano number 8 dakwa me unkota promote la tino, Cardano market cap eke below 11 billion, Dogecoin market cap Cardano 11.1 Dogecoin 10.2 එතකොට 1 billion නැත්නම් close to 1 billion difference එකක් තියෙනවා ඊට පස්සේ Polkadot value 496 no change Shiba inu 4% up Shiba inu chart එක බැලුවොත් මෙන්න මේ වගේ ලස්සන support level එකකින් පොඩි bounce එකක් පෙන්වනවා weekly chart එකේ මේක මෙන්න මේ වගේ අපිට clearly බලන්න පුළුවන් මේ previous low එකට වඩා ඉහළින් මෙවර low එක close වුණේ ඉතින් මේ තියෙන previous low එක බැලුවොත් Shiba මෙන්න මේකයි previous low එක මෙවර low එක ඊට ඉහළින් close වුණා වගේම දැන් trending upwards මේ strong weekly candle එකක් වගේම breakout එකක් සිද්ධ වුණා already ඒ වගේම තවත් පොඩි breakout එකක් දැන් පෙන්නනවා මෙන්න මේ විදිහට බැලුවොත් අපිට මෙන්න මේ breakout එකකුත් සිද්ධ වෙලා තිනවා මේ මෙන්න මේ වගේ ඉතින් සාර්ථක බ්‍රේක්අවුට් එකක් ඉතින් ඉදිරියේදී බලමු Shiba Inu community support එකක් තියෙනවා ඉතින් community එකේ මේ වගේ පුංචි මේ excitement එකක් තව දුර ගෙනියන්න පුළුවන් තරම් strong community එකක් Shiba Inu ට ඉන්නවා Patreon team එකට interested අය සම්බන්ධ වෙන්න පුළුවන් මේ මතක් කිරීම link එක තියෙනවා YouTube video description box එකේ සම්බන්ධ නැතිනම් මේනකොට මම අලුතින් add කරපු video එක මෙන්න මේක ඉතින් මේකටත් ඔයාලට expose වෙන්න පුළුවන් අලුත් battle coin දෙකක් buy කරා ඉතින් Patreon group එකට එන්න අපිට එක මේ මේ කාලේ මේ first 6 months මේ අවුරුදු 2023 amazing opportunities crypto market එකේ වගේම US stock market එකෙත් තියෙනවා ඉතින් ඒවට සම්බන්ධ වෙන්න පුළුවන් Gala games hourly Gala chart එක වඩ මේ පේන්නේ ඉතින් මේක price එක වැටෙන්න අපි හිතපු තරම් මේ extend උනාට ඉතරපු තරම් වේගෙන් පහළට එන්න ඒ තරම් tendency එකක් නැහැ මේ වෙනකොට පැහැදිලිවම dip bias la push karna me 74 area eken ithin then price ekak slowly trending upwards ithin ab balamu metrin breakout ekak saarthakaw gala ta ganna pulwan weida kiyala me higher level ekak previous new high ekak new all time high neme me me move ekak high ekak 75 region ekak ek api fibonacci retracement ekak baluwothin payadilema me 0.382 level ekak ekka payadilema samapaatha wenawa me gala මේ new high එකේ ඉඳලා සිද්ධ වෙච්ච pull back එක ඉතින් අවස්ථා දෙකක් ඒක retest කරනවා ඉතින් ඉදිරියට ඊට පස්සේ මේ level එකෙන් bounce වෙන්නත් ඕන තරම් අවස්ථාව තියෙන නිසා watch එකේ ඉන්න. මෙන්න මේ altcoin එක වැඩි කතා බහ කරන්නේ නැහැ. නමුත් මේක බලන්න watch කරන්න ඉදිරියේ පොඩි කාරණා දෙක තුනක් අලුතෙන් සිද්ධ වීමට නියමිතයි burning protocol එකකුත් තියෙනවා මේක ළඟේ. The protocol again or matakanang the meka ekabalawaka ethereum co-founder Vitalik Buterin twitter message ekak damma dala kiyuwa me the kiyanne the ith eka nirantarayen hematarama english bhashaway pawichchi wenna wacanayak katha kara deliyaddi ith me the kiyana wacane pawichchi karala coin ekak the protocol wage coin ekak utath me the kiyana nama niyama namak kiyala ith e kiyuwa wagema
ටීම් එකක් ද කියල පොටකෝල් එකක් ද කියලා ක්‍රිප්ටෝ කරන්සිය ලොන්ච් කරනවා. ඉතින් මේක මේ වට පේන්නේ ඒකේ ඩේලි චාට් එක. ඉතින් ද මේ වෙනකොට කාලයක් තිස්සේ හෝල් කරන් හිටපු 7.22 සපෝට් එකෙන් ක්‍රැක් වුණා පහළට. ඉතින් වොච් එකේ ඉන්න මේක බෙයා ට්‍රැප් එකක් වෙන්නත් පුළුවනි. ද ප්‍රොටෝකෝල් මේවට ඉන්වෙස්ට් කරන්න යන්න එපා. නමුත් මේ විටලික් බිට්වීන් ගේ සපෝට් එක සතත් විටලික් බිට්වීන් මේක ඉන්ස්පයර් කරපු නිසා කමියුනිටික මේ සම්බන්ධයෙන් විශේෂ අවධානයක ඉන්නවා. ඉතින් ද ප්‍රොටෝකෝල් ට්විටර් ෆීඩ් එකට ගියොතින් ගොඩක් තොරතුරු අර දැනගන්නත් පුළුවන්. මම මේ ක්වික් අප්ඩේට් එකේ මේ පුංචි සටහනක් තියන අමතක නොකර තියන්න හිතුවා මේ ගැන. ඉතින් ඔයාලගේ වොච් ලිස්ට් එකේ දාගෙන මේක පොඩ්ඩක් බැලුවට පාඩුවක් වෙන්නේ නැහැ. හොඳයි එමන මං වීඩියෝ කමාර කරනවා. සුපුරුදු විදියට channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ මොහොතේ ඔයා subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන් හැම වෙලාවෙම අලුත් වීඩියෝ එකෙන් එක්ක සුබ දවසක්.